ආයුබෝවන්. ඔන්න අද වීඩියෝ එකකින් අපි ඔයාලට අරගෙන ආවේ ටිකක් ඉන්ටරෙස්ටින් ටොපික් එකක් ගැන. ඒ තමයි විනිවිද පෙනෙන ශරීර තියෙන අරුම පුදුම සත්තු හය දෙනෙක් ගැන. පළවෙනි කෙනා තමයි ට්‍රාන්ස්පරන්ට් ජුවනයිල් සර්ජන් ෆිෂ්. ඔයාලා ෆයින්ඩින් නෙමෝ කාටුන් චිත්‍රපටය බලලා තියෙනම් ඒකේ ප්‍රධාන චරිතයක් වන ඩෝරී මේ සර්ජන් ෆිෂ් මාළු වර්ගයේ ළඟම නැයි. මෙයා ඔයාගේ අතට ගත්තොත් වීදුරුවක් වගේමයි පේන්නේ. පුදුමාකාර ලස්සනක් තියෙනවා. එයාගේ ඔළුව හරියටම වීදුරු කවරයක් ඇතුලේ දාලා තියෙනවා වගේ පේන්නේ. ඉතින් මේ විනෝද පෙන මාළුවගේ නම වෙන්නේ සර්ජන් ෆිෂ්. මේ මාළු විශේෂ නව ශ්‍රීලන්තියාවට මුහුදු ආශ්‍රිතය තමයි ජීවත් වෙනවා කියන්නේ. The glass wing butterfly. ග්‍රේට් ඕටෝ එහෙමත් නැත්නම් වීදුරු තටුවේදී සමනලෙ කියන්නේ පාද හතරක් තියෙන සමනලෙ. මෙයාගේ තට දිහා ඔයා බැලුවොත් පේන්නේ අනික් පැත්තේ අවට තියෙන දේවල්. එයාගේ ඇඟවටේ තියෙන දාරවලින් විතරයි එයා සමනලෙක් කියලා අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ. මෙයාගේ පියාපත්වල විනිවිද පේන්න හේතු වෙන්නේ පියාපත් මගින් දෘශ්‍ය ආලෝකය අවශේෂණය කර ගැනීම අඩුවීම සහ පරාවර්තන ගුණාංග අඩුවීම. ඉතින් මේ ග්ලාස් වින්ග් බටර්ෆ්ලයි බොහෝ දුරට මධ්‍යම සහ දකුණු ඇමරිකාවේ හොයාගන්න පුළුවන්. නමුත් එයාලා විශාල දුරක් සංක්‍රමණය වෙන හින්දා මෙක්සිකෝ සහ ටෙක්සාස් වැනි උතුරු ප්‍රදේශවලත් හොයාගෙන තියෙනවා. ජුවනයිල් ෂර්පිය එනෝ කියන්නේ දැල්ලු විශේෂයක්. මෙයාව කළුවර තැනක දැක්කොත් පිටිසක්කල ජීවියෙක් වගේ තමයි පේන්නේ. පුදුම ලස්සනයි. පාටු පාටු බල්ප් රූපු වීදුරු කවරයක් වගේ මෙයාලගේ විනිවිද පෙනෙන ශරීරයේ තැන් තැන් වල තිත්‍රටා මවමින් වර්ණයක පිරවු සෛල තියෙනවා. Tortoise shell කුරුමිනියා සම්පූර්ණයෙන්ම විනිවිද නොවුනත් එයාට තියෙන විනිවිද පෙන පිටිත කවයක්. මේ පෙනුම එයාට දීලා තියෙන්නේ එයා ගොදුරු කරගන්න විලෝපිත සතුන්ව රවට්ටන්න. කොස්ටා රිකන් මෙයාත් විනිවිද පෙන චූටි ඉස්කෙඩියේ. එයාව බැලූ බැල්මට අපිට හිතෙන්නේ එයාගේ පාද ඇතුලේ කොයිල් එකක් ලස්සන රටාවකට උතලා තියෙනවා කියලා. එයාලා කහපාටට හුරු කොළ පාටයි. හයවෙනි කෙනා තමයි විනිවිද පෙනෙන ගෙම්බා. හයිපෝලියස් ලෙක්ටෝනියස් කියන්නේ කොංගෝවට ආවේනික ගෙම්බන් විශේෂයක්. එයාලා ගොඩක් ලස්සනයි. පෙනුම පුදුමාකාර විදිහට විචිත්‍රයි. එයාව අතට ගත්තාම අපේ අත විනිවිද පේනවා. කාලයක් වඳ වේ ගිහිල්ලා කියලා හිතාගෙන හිටියත් 2011 වර්ෂයේදී නැවතත් ගංයුරක ගවේෂකයන් පිරිසක් මේ ගෙම්බ දැකලා තියෙනවා. සිව්කොද channel එක බලන ඔයාලට අපේ sponsor digital parcel විසින් රුපියල් 10000ක වටින web design courses දෙකක් සම්පූර්ණයෙන්ම නොමිලේ ලබා දීලා තියෙනවා. digitalparcel.com/sivkod ඉතින් මේ link එකට ගිහිල්ලා ඔයත් අදම register වෙලා ගෙදර ඉඳන් ආදායමක් හොයන්න පුළුවන් වටිනා skill එකක් free ඉගෙන ගන්න. ඉතින් අපි මේ link එක video එකේ description එකේ දාලා තියන්න. digitalparcel.com/sivkod